මේකේ තියෙන භයානකම සිද්ධිය තමයි ඔය ලව් එක අස්සේ නිකන් ඔය නිකන් හිතපන්කෝ නිකන් ටොක්සික් රිලේෂන්ෂිප් එකක් වුණොත්, ඒ කියන්නේ ඒ පාර්ට්නර්. ඒ කියන්නේ මෙහෙම මම කියන්නේ හිතන් තරහ වෙනවා, යාළු වෙනවා, බ්ලොක් කරනවා, හරි බැන ගන්නවා, හරි නේ, ඒ වගේ ඒවා නේ ඔය ලව් නේ වැඩි හරියක් තියෙන්නේ. දවස් දෙකක් හොඳට හිටියොත් දවස් තුනක් තරහ වෙලා ඉන්නවා, ඒ වගේ නේද? නිකන් හිතපන්කෝ එහෙම ලව් කරන කපල් එකක් මොකක් හරි හේතුවක් මත පොඩි හේතුවකුත් වෙන්නත් පුළුවන්, හරි බ්ලොක් කරලා දානවා උඹ. උඹට කිසිම දෙයකින් රිප්ලයි කරන්නෙත් නෑ. උඹට එයා කන්ටැක්ට් කරගන්න කිසිම විදියක් නෑ. කොච්චර මානසිකව වදයක්ද? සමහර වෙලාවට මේ වීඩියෝ එක මේ ලයිව් බලන කෙනෙක් හරි පස්සේ වෙලාවක කවුරු හරි බැලුවොත් එහෙම ගොඩක් ඉතින් යකෝ මං දිහා බලාගෙන හිටියා සර් වගේ නේ සර් මේක මේ කියන්නේ මට කියලා. ඒක තමයි ඔක ලව් වල භයානකම කෑල්ල ඒක. කරුණා කරලා ඒ වගේ එකක් නම් අනිවාර්යෙන් මේ ඉතුරු මාස ගානේ උඹට ඇත්තටම ගේමක් ගහගන්න ඕන නම්, ගේමක් ගහගන්න ඕන නම් බ්‍රේක් අප් වෙන්න වෙනවා. ඔයාට ජීවිතේ ගොඩ දා ගන්න තියෙන පවුල නැත්තම් පරම්පරාව ගොඩ දා ගන්න තියෙන හොඳම ලේසිම නැත්තම් එකම විකල්පය මේ ඉගෙන ගන්නවා කියන කාරණා විතරක් කියලා හිතාගෙන අපි කතා කරමු. හොඳේ. එහෙනම් කරන් දෙයක් නෑ පුතේ, මේක කැප කරන්න වෙනවා. සමහරට ඔයාට එතනදී දවස් දෙක තුනක් වැය කරන්න වෙයි පොඩක් ඔළුව හදා ගන්න. හරි. What පහේ බල්බ් එකක් දාගෙන කපුගේ විරහ ගීතයක් අහගෙන දවස් දෙකක් විතර ගත වෙයි. හැබැයි ගත වුණා වුණත් පාඩු නෑ. එතනින් එහාට ඔයාට නාස්ති වෙන්න ඉඩ තිබ්බ ලොකු කාල ප්‍රමාණයක් ඉතුරු වෙනවා. හරිද? මානසික සුවයක්. ඒ කියන්නේ අර වගේ දෙයක් වුණාම නිකන් හිතන්නකෝ අර බ්ලොක් කරලා ඔයාට මැසේජ් එකක් දාන්න යවා ගන්න විදියක් නෑ, කන්ටැක්ට් කරගන්න විදියක් නැති වුණාම කොයි තරම් ඒක වේදනාවද නේද? ඈ රයිට්. ඒ දැන් සර් කොහොමද ඔයා දැනගෙන නිකන් බලන් හිටියා වගේ කියන්නේ කියලා මගෙන් අහන්න එපා. හොඳේ? හරි..